ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට චොක්ලට් ෆජ් හදන හැටි කියලා දෙන්නේ. අපි බලමු අවශ්‍ය දේවල් මොනවද කියලා. මම මිල්ක් මේඩ් හදන වීඩියෝ එකේ link එක description box එකේ දාලා තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් ඒක බලන්න. දැන් මම ගෙදර හදාගත්ත මිල්ක් මේඩ් ටික බෝල් එකට දාගන්නවා. ඒකට මම කොකෝ පවුඩර් ටික හලා ගන්නවා. අපි හොඳට කලවම් කරගන්නවා. පාර්ච්මන්ට් පේපර් එක දාලා සකස් කරගත තැටියට අපි චොක්ලට් මිශ්‍රණය එකතු කරගන්නවා. ස්පැචියුලා එකට අපි බටර් ගාලා ඉවර වෙලා අපේ චොක්ලට් මිශ්‍රණය තැටිය හොඳට නීට් කරගන්නවා. දැන් අපි මේක ෆ්‍රිජ් එකේ පැය 3ක් විතර සෙට් වෙන්න තියෙනවා. සෙට් වුණාට පස්සේ අපි ෆ්‍රිජ් එකෙන් ඉවතට අරගෙන කොකෝ පවුඩර් ඩස්ට් එක උඩින් ඉහ ගන්නවා. ඊට පස්සේ අපි කෑලි කපා ගන්නවා. දැන් අපේ චොක්ලට් ෆජ් එක ලෑස්ති. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, යාළුවෝ අතර share කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා.